ආයුබෝවන්, අපි මේ වෙලාවේ රැඳී සිටින්නේ පානදුර කස්තුරි ආයුර්වේද වෙළෙඳ මැදුරේ. ඉතින් අද දවසේ ඉතා වටිනා පුණ්‍ය කර්මයක් කරනවා සුදු කස්තුරි ආරච්චි මහතා. ඉතින් අපි ඉක්මනින් කියන්න බලන්න අද දවසේ කරන වැඩසටහන. මෙහෙමයි මලින්ද, අපි අද මේ මෙතන ක්‍රියාත්මක වෙන්නේ පානදුර කස්තුරි ආරච්චි ආයුර්වේද රෝහල, මහවිලා ලොකු මොණරසිංහ සමාජය, පානදුර එක්සත් වෙළඳ සංගමය, ප්‍රාර්ථනා මව් හවුල ඇතුළු මගේ මේ ආයතනයේ ඉන්න සියලු දෙනාත් එක්ක එකතු වෙලා 13 වෙනි වරට මගේ පියා වෙනුවෙන් ලේ දන් දීමේ වැඩසටහනක් තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේක අවුරුදු 13ක් පුරාවට අපි කරගෙන ආවා. ඉතින් අදත් මේ ස්ථානයට ආවොත් ඔය හැමෝටම ලේ දන් දීමේ දෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි අද ක්‍රියාත්මක වෙන්නේ. ඔව්, ඉතින් එහෙනම් අද උදෑසන 8ට ආරම්භ කර මේ වැඩ කටයුත්ත අද සවස 3 වෙනකන් මේ ස්ථානයේ පැවැත්වෙනවා. ඉතින් මේ පානදුර වටේ ඉන්න මේ වීඩියෝ දකින්න ඕන කෙනෙක් ඉක්මනින්ම පැමිණලා ලේ බිඳක් දන් දීලා මේ පුණ්‍ය කර්මයට දායකත්වය ලබා දෙන්න පුළුවන්. ඔව්, මට තව පොඩි අවසරයක් දෙන්න ඕන. මලින්ද ඔයා ඇතුළු පානදුර අපි, ඒ වගේම මං නම් කිව්වට කමක් නෑ, අපේ සමන් කාරියවසම්, එතකොට සුමිත් අයියා, දර්ශන අයියා ඇතුළු ඒ සියලුම දෙනාගේ දායකත්වයෙන් මට මේ පණිවිඩය සමාජගත කරන්න ලොකු අවකාශයක් ලබා දුන්නා ඔයගොල්ලෝ. ඉතින් මේ පුණ්‍ය කර්මයේ පින් ඔයගොල්ලන්ටත් තියෙනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක මේ වැඩේට එකතු වුණාට. බොහොම ස්තුතියි. හරි.